සුබ දවසක් කියලා පිළිගන්නවා K-Tech YouTube channel එකට. ඔන්න ඉතින් අද ගෙනත් තියෙන්නේ ස්ටාර් පොයින්ට් හරියටම ගන්න විදිහ. ඔයාලා මෙතන ඩයල් කරන්න #141 hash කියලා. ඩයල් කරාට පස්සේ ටික වෙලාවක ඉතින් අපි ඉන්න ඕනේ ඒක ලෝඩ් වෙනකන්. YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් කරන්න. ඔතෙන්ට අංක එක දෙන්න check your balance. Balance එක බලද්දි ඔතෙන 100ට වැඩියෙන් තියෙන්න ඕන රුපියල් 5ක් හරි අපිට එතකොට තමා ගන්න පුළුවන්. මෙතෙන්ටත් අංක එක රිප්ලයි කරන්න. මෙතෙන්ට කියන්නේ ටෝටල් පොයින්ට්. ඒ කියන්නේ ස්ටාර් පොයින්ට් කොච්චරක් තියෙනවද කියලා දැන් තමයි අපි බලන්න යන්නේ. ටික වෙලාවක් යනවා එන්න. මගේ දැනට තියෙනවා 141ක්. මං මෙතනින් 15ක් ගන්න තමයි යන්නේ. හරි අපි මෙතනින් බැක් වෙමු. මැසේජ් ඇප් එකට යන් අපි දැන්. මැසේජ් ඇප් එකට ගිහින් ඔයාලා සර්ච් කරන්න ඕනේ 141. මෙතන 141 කියලා මේ ටයිප් කරගන්න. එතකොට උඩින් එනවා මැසේජ් දාන්න ඕන එක. අපි මෙතන දැන් දාන්න ඕනේ අර මං උඩ ගහලා තියෙනවා වගේ ස්ටාර් ප්ලේ අපිට ගන්න ඕන ගාන පැත්තකින් ගහන්න ඕනේ නේද? ස්ටාර් ප්ලේ මෙන්න මේ විදිහටම ටයිප් කරගන්න. පොඩ්ඩක් හරි වැරදුනොත් එහෙම අපිට සල්ලි දෙන්නේ නෑ. දැන් මං 15ක් තමා ගන්න යන්නේ. හරි අපිට එයි දැන් මැසේජ් එක. මේ තියෙන්නේ සක්සස්ෆුලි කියලා. ඉතින් මැසේජ් එක ඇවිල්ලා දෙනවා අපි 15ක් ගත්තා කියලා. දැන් හරිද? මේ වගේ වීඩියෝ ඕන නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙනම් අපි අදට ගිහින් එන්නම්. Bye bye boys and girls.